ඕගනයිසින් කියලා කියන්නේ ගෘහණියන් වන අපට තියෙන්න ඕන වැදගත් ලක්ෂණයක්. ඒක කාර්යාලයට, ගෙදරට, ඒ වගේම ඕනෑම සමාජයක වගේම කුස්සියෙත් තියෙන්න ඕන දෙයක්. ගෙදර අල්මාරිය වගේම තමයි කුස්සියේ ෆ්‍රිජ් එක කියන්නේත් ඒ වගේ තැනක්. ඒ නිසා මං හිතුවා මගේ වැඩ ලේසි කරගන්න මං කොහොමද ෆ්‍රිජ් එක තියාගෙන ඉන්නේ කියලා ඕගොල්ලන්ට පෙන්නන්න. මම ෆ්‍රිජ් එකේ මේන් ඩෝර් එකට මෙන්න මේ වගේ ටවල් එකක් පාවිච්චි කරනවා. ඒකෙන් අතේ තියෙන වතුර ඒ වගේ දේවල් ෆ්‍රිජ් එක අරින වෙලාවල් වලට ගෑවෙන එක අඩු කරගන්න පුළුවන්. මම ආස උනේ කළු පාට මෙන්න මේ වගේ දොර දෙකේ ෆ්‍රිජ් එකකට. ඕගොල්ලන්ට කියන්න දෙයක් තියෙනවා. ඒ තමයි ෆ්‍රිජ් එකක් ගනිද්දී සල්ලි ටිකක් වැඩියෙන් වියදම් කරලා තනි දොරේ ෆ්‍රිජ් එකක් ගන්නවට වඩා දොර දෙකේ ෆ්‍රිජ් එකක් ගන්න. මොකද මස් මාළු වගේ දෙයක් ගෙනාවට පස්සේ ඒ ටික දාන්න උත්සවයක් වගේ වෙලාවකට ඔයගලන්ට හිතෙයි මීට වඩා ලොකු ෆ්‍රිජ් එකක් තිබුණා නම් හොඳයි කියලා. හරි, එහෙනම් අපි වීඩියෝ එකට යමු. අපි මුලින්ම බලමු මගේ ඩීප් ෆ්‍රීසර් එකේ මොනවද තියෙන්නේ කියලා. මම මෙතනදී මෙන්න මේ වගේ පෙට්ටි වල තමයි මාළු මස් ඒ දේවල් දාන්නේ. මෙන්න මේ වගේ බොක්ස් වල තමයි ඒව දාන්නේ. මේ බොක්ස් එකක් සාමාන්‍යයෙන් රුපියල් 30ක් වගේ වෙනවා. ඉතින් පොඩි මුදලක් නේ අපිට යන්නේ. ඔයගොල්ලන්ටත් පුළුවන් ඒ විදියට තියාගෙන මේ වගේ ලියා ගන්න. හරි. මෙතන තියෙන්නේ අයිස් මේකර්. මෙතන තියෙන්නේ. ඊට පස්සේ මෙතන අයිස්ක්‍රීම් තියෙනවා. මෙතන සාමාන්‍යයෙන් මම කොත්තු රොටි හදද්දී වැඩිපුර ටිකක් හදා ගන්නවා. ඊළඟට ආයේ වෙලාවකට ඒක හදා ගන්න පුළුවන් වෙනවා. ඊළඟට අපි බලමු ෆ්‍රීසර් ඩෝර් එකේ මොනවද තියෙන්නේ කියලා. මෙතන මන් තියන් ඉන්නේ පොල්. මම පොල් මේ වගේ පැකට් වල තමයි තියාගෙන ඉන්නේ. ඊට පස්සේ මෙතනක් තියෙන්නේ ගාගත්ත පොල්. මේ විදියට. මෙතන තියෙන්නේ මම වැඩිපුර හදාගත්තු අයිස් පරන් ටිකක්. ඒ ටිකත් එතන තියෙනවා. ඊපස්සේ මෙතන තියෙනවා සෝසේජ් ඒ දේවල්. මෙතන තියෙනවා නාරා. වැඩිපුර නාරා තිබුණ නිසා ඒ ටික මම මේ වගේ ඩීප් ෆ්‍රීසර් එකේ තමයි තියන්නේ. හරි. ඊළඟට අපි බලමු ෆ්‍රිජ් එකේ සාමාන්‍ය කොටස මොනවද තියෙන්නේ කියලා. මෙතන තියෙන ෆ්‍රෙෂ් රූම් එකේ මේකේ තියෙන්නේ ජෙලි එකක් හදාගත්තු එකක් තියෙනවා. සාමාන්‍ය පුඩින් මේ වගේ දේවල් මම මෙතන තමයි දාන්නේ. ඒ වගේම වැඩිපුර ඉතිරි වෙන කෑමත් මෙතන තමයි තියෙන්නේ. මෙතන තියෙන්නේ කකුරු පොඩි කෑල්ලක්. මේ ටික එතන. මෙතන මේ AC ස්ලයිඩ් එකේ තියෙන්නේ මෙතන මේ බොක්ස් එකේ තියෙන්නේ දෙහිවල් ටිකක්. මේ වගේ දෙහි වැඩිපුර තියා ගන්න ඕන නිසා මේ වගේ තියා ගන්නවා ටිෂු එකක් දාලා. ඊට පස්සේ මෙතන බිස්කට් මේ දේවල් එතන තියෙනවා. මෙතන කිරි පිටි සීනි තියෙනවා. මම මේ දේවල් තියාගෙන කෑම හදනකොට එක එක පුඩින් වර්ගයේ දේවල් වලට ගන්න ඕන නිසා. ඊට පස්සේ මෙතන මම සුදු ලුණු සුද්ධ කරගෙන මේ වගේ තමයි තියාගන්නේ. ඒක මට ලේසි උයද්දි. මෙතන තියෙන්නේ ඔයගොල්ලෝ කොරියන් කෑම කන කෙනෙක් නම් ඔයගොල්ලෝ දන්නවා ඇති කිම්චි ගැන. ඉතින් මම මේ ගෝවා වලින් හදාගත්තු කිම්චි තමයි මෙතන තියෙන්නේ. ඊට පස්සේ මෙතන තියෙනවා පෙට්ටි මිරිස් ටිකක්. ඒ ටික. මෙතන මේ බෝතල් වල මම සාමාන්‍යයෙන් පොල් කිරි තමයි දාන්නේ. දැන් පොල් කිරි දාලා නැති හින්දා එතන පොල් කිරි බෝතල් දෙක තමයි, ජෑම් බෝතල් දෙක තමයි මෙතන තියෙන්නේ. මේ තියෙන්නේ පොල් කිරි දාන බෝතල්. හරි. ඊළඟට තියෙන්නේ තක්කාලි අමුමිරිස් කරපිංචා. මම මෙන්න මේ වගේ බොක්ස් වල තමයි කරපිංචා ඒ දේවල් තියාගන්නේ. ඉතින් මෙන්න මේ වගේ කරපිංචා රම්පි සෝදලා ටිකක් වතුර තියෙන වගේ මේ වගේ බොක්ස් එකක දාගත්තට පස්සේ ගොඩක් කාලයක් තියාගන්න පුළුවන්. ඊට පස්සේ මෙතන තක්කාලි. තක්කාලිත් ඒ වගේ ඒවත් ගොඩක් කල් තියාගන්න පුළුවන්. මේ වගේ ටිෂු එකක් දාලා තියාගත්තට පස්සේ මෙතන තියෙන්නේ අම්මිරිස්. අම්මිරිසුත් සෝදලා නැටි කඩලා තමයි තියෙන්නේ. එතකොට ගොඩක් ඉක්මනට නරක් වෙන එකත්
ඒකෙන් වළක්ව ගන්න පුළුවන්. හරි. ඊළඟට මේ කොටස මන් තියන් ඉන්නේ කරවල. ඉතින් මගේ කරවල සෝතලා වේලලා කපලා මේ විදිහට තමයි දාගෙන තියෙන්නේ. ඊට පස්සේ මේකේ තියෙන්නේ හාල් මැස්ස. හාල් මැස්ස වලත් මේ විදිහට ඔලු කඩලා මේක දාලා තියෙනවා. ඊළඟට මෙතන මේ තියෙන්නේ උඹලකට. ඒකත් මම මේ විදිහට කෑලි වලට කපලා මේ බෝතලේ දාගෙන තියෙනවා. ඊට පස්සේ මෙන්න මේ බොක්ස් එකේ තමයි මම උයනකොට ඔක්කොම දේවල් ටික මම තියාගන්නේ. ඉතින් ඔයගොල්ලන්ට පේනවා ඇති කරපිංච රම්පේ සුදුරුණු සුද්ධ කරගත්තු ඒවා තියෙනවා. පොත්ත පිටින් තියෙන මස් මාළු වලට එඟුරු, තක්කලි, දෙහි, ලුණු, අමු මිරිස්, ඒ වගේම කහ බෝතලයක් මෙතන තියාගෙන ඉන්නවා. කහ පේස්ට් එකක් ඉඳලා ඒකත් ඒ විදිහට මෙතනම තියන් ඉන්නවා. ඊපස්සේ මේ එළවලු බොක්ස් එකේ මම තියන් ඉන්න දේවල් එළවලු ඔක්කොම දේවල් මම මෙතන තමයි තියන් ඉන්නේ. එතන කැරට්, ඊට පස්සේ ඒක හොඳට සෝදලා කපලා ඒ දේවල් මෙතන තියන් ඉන්නේ. ඒක මට ලේසි උයන්න. ඊපස්සේ තිබ්බටු ඒ වගේ දේවල් මේ හැම එකකම මෙන්න මේ වගේ ටිෂු එකක් දාලා තමයි තියාගෙන ඉන්නේ. ඒකෙන් මේ දේවල් වල තියෙන වතුර ටිෂු එකට පුරා ගන්න. ඉතින් ඒක ගොඩාක් සෙට් වුණොත් මම ඒක අයින් කරලා දාගන්නවා. ඉතින් මේ වගේ සුද්ධ කරලා කපාගත්ත මෑකර උඩට තියෙනවා. ඉතින් මේ ෆ්‍රෙෂ් එකට හොඳට තියෙනවා. මම දැන් මේක සති එකමාරක් වගේ තියාගෙන තියෙනවා. මුකුත් වෙලා නැහැ තාම. ඊට අමතරව මෙතන මේ කෙසල්මේ වැඩිපුර ටිකක් තියෙනවා. ඒක මම කහ අත ගාලා කහට පිපෙන හින්දා ඒ ටිකක් කපාගෙන තියාගන්නවා. ඊට පස්සේ බබල් ඒ වගේ දේවල් වගේ බෑග්ස් වල මේ ඉටි බෑග්, සිප්ලොක් බෑග් වල දාලා මේ විදිහට තියාගෙන ඒ වගේම ටිෂු එකක් දාලා තියෙනවා. ඉතින් ඒ වගේ කපුර තියෙනකොට පොත ගතිය වැඩි වෙනවා. ඉතින් ඒ ටික අයින් කරනවා. කොළ වලටත් මම ඒ විදිහට තමයි කරන්නේ. ඉතින් අන්න ටික තමයි මගේ එළවලු බොක්ස් එකේ තියෙන්නේ. ඊට පස්සේ දොරේ මොනවාද බලමු තියෙන්නේ. මෙතන තියෙන්නේ වතුර බෝතල්, මෙතන පැණි බෝතලයක් තියෙනවා. මෙතන තමයි බෝතල් වර්ග තියෙන්නේ. ඉතින් මම මෙතන බටර් තියාගෙන ඉන්න මේ වගේ බොක්ස් එකක. ඊට පස්සේ ඇස්ට්‍රා මෙතනත් මේ පොඩි සෙල්ක ඇස්ට්‍රා නෙමෙයි ජෙලටින් මේ වගේ දේවල් තියාගන්නවා. බිත්තර තියන්නේ මම මෙතන තියෙන්නේ මයොනීස් සෝස් වර්ග තමයි මෙතන තියෙන්නේ. කෙචප් එක, සෝයා සෝස්, පස්සේ ගොරක තියෙනවා. පස්සේ ෆුඩ් කලරින් දෙකක් තියෙනවා. ඔන්න ඔය දේවල් තමයි මේ ටිකේ තියෙන්නේ. ඔයගොල්ලන්ට කියන්න දෙයක් තියෙනවා. ඒ තමයි එළවලු මස් මාළු ගෙදරට ගෙනාවට පස්සේ ඒ දේවල් සෝදලා පිරිසිදු කරලා තමයි මම ෆ්‍රිජ් එකට දාන්නේ. ඒක ලේසි උයන වෙලාවට සෝද ඉන්න ඕනේ නැහැ. මාළු සුද්ධ කරන්න ඕනේ නැහැ. එළවලුත් ඒ වගේ තමයි. සෝදන්න පුළුවන් එළවලු සෝදලා ඒ වගේ වතුර බේරෙන්න තියලා තෙතමාත් උනාට පස්සේ ටිෂු එකක් බොක්ස් එකකට දාලා ඊට පස්සේ කපා ගන්න පුළුවන් දේවල් කපලා තමයි මම ෆ්‍රිජ් එකට දාගන්නේ. රාම්පේ කරපිංචත් ඒ වගේ ඔක්කොම ටික සෝදලා වතුර ටිකක් තියෙන්න ඇරලා බොක්ස් වලට දාගන්නවා. ඒක හරියම ලේසි උයද්දි. මොකද අපිට මේව කරන්න පොඩි වෙලාවක් යයි. ටිකක් පැයක් දෙකක් හරියයි. ඒ වුණාට උයන වෙලාවල් වලට ඒක අපිට ගොඩක් ලේසි වෙනවා. ඉතින් සතියෙන් එළවලු ගේන දවසට මාළු ගේන දවසට ඔක්කොම ටික සුද්ධ කරලා මේ විදිහට තියාගත්තට පස්සේ උයන එක හරියම ලේසි. ඉතින් මං හිතනවා ඔයගොල්ලෝ මගේ මේ වීඩියෝ එකෙන් මොනවා හරි දෙයක් ගන්න ඇති කියලා. මට දෙයක් කියන්න අමතකුනේ තමයි මේ එළවලු පළතුරු දේවල් සෝදාගනිද්දී පුළුවන් නම් වතුරට විනාගිරි හරි ලුණු හරි ටිකක් දාලා සෝදාගන්න. මම හිතනවා ඔයගොල්ලෝ මේ වීඩියෝ එකෙන් මොනවා හරි දෙයක් ජීවිතේට ගන්න ඇති කියලා. එහෙම දෙයක් ගත්තා නම් අතට මට ගොඩක් සතුටුයි. එහෙනම් අලුත් වීඩියෝ එකෙන් ආයෙ හමු වෙමු.